ආයුබෝවන්, ඔබට පුණ්‍යවන්ත වූ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා. අප යළිත් මේ මොහොතේදී ඔබත් සමගින් ඒකරාශි වන්නේ ඓතිහාසික සේරුවාවිල මංගල සෑ සමිඳුන් අවියස සිටයි. හිරු උත්තම ධාතු වන්දනාවෙන් පුරා දින දෙකකටත් වඩා වැඩි කාලයක් ලෝතර සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ නිසැක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා ඓතිහාසික සේරුවාවිල මංගල සෑ සමිඳුන් අවියසදී මෙහි පැමිණි ලක්ෂ සංඛ්‍යාත සැදැහැවතුන්ට වන්දනාමාන කර ගැනීමට අවස්ථාව ලබා දීමෙන් අනතුරුව අප දැන් මේ මොහොතේදී යළි වස්කඩුව ශ්‍රී සුබෝධි විහාරස්ථානයේ කරා මේ ධාතුන් වහන්සේලා වැඩම කරවාගෙන යන ගමන මේ ආකාරයෙන් මහත් වූ ගෞරවයෙන් මහත් වූ රථ පෙරහරකින් අප ආරම්භ කරනවා. අද දවසේදී දහවල් සම්බුද්ධ පූජාව සඳහා අප සූදානම් ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා හබරණ පුරාණ ටැන්පිට රජමහා විහාරස්ථානයේ කරා ඉතාමත් ගෞරවයෙන් වැඩම කරවන්නට. ඉන් අනතුරුව අද රාත්‍රී කාලය පහන් වනතුරු කුරුණෑගල මලියදේව පිරිමි විද්‍යාල පරිශ්‍රයේ මේ ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා වඩා හිඳවමින් අප සූදානම් එහි පැමිණෙන ලක්ෂ සංඛ්‍යාත සැදැහැවතුන්ට වන්දනාමාන කර ගැනීමේ අවස්ථාව උදා කරන්නට අප සූදානම්ව සිටිනවා. හිරු ශාක්‍ය සිංහ මංගල්‍යයට සමගාමීව වසර ගණනාවක් පුරා දශකයකටත් වඩා වැඩි කාලයක් අපි හිරු උත්තම ධාතු වන්දනා මේ සුවිශේෂ වූ ධාතු නමස්කාරය අප සිදු කරමින් දෙවෙනි ලක්ෂ සංඛ්‍යාත මිලියන සංඛ්‍යාත සැදැහැවතුන්ට ලොවුතුරා බුදුන් හා සම උන්වහන්සේගේ නිසැක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා දැක වන්දනාමාන කරන්නට අපට අවස්ථාවක් ලැබුණා. අප යළිත් මේ ගමන් මඟ පිළිබඳ ඔබට තොරතුරු කියන බලාපොරොත්තු ඇතිව සම්බන්ධතාවයේ හිරු ටීවී ප්‍රධාන පාලක මැදිරියට. Vandana.